ලොකු එන්ජින් මිස්ෆයර් එකක් එක්ක කඩු ගන්නාවේ කන්ද නගිනවා B211 එකේ. කොහොම හරි යනවා. මේ කාබියුරේටරේ තියෙනවා ලොකු බ්ලොක් එකක්. මේන් ජෙට් එක හිර වෙලා තියෙන්නේ. උනාට දැන් නවත්තන්න විදිහක් නැහැ. මේක ලෙඩේ ආවේ මගදී. නැත්නම් යනවා කොහොමද? එන්ජින් එක රේස් වෙන උනාට පරත් එක රේස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒක තමයි ලෙඩේ. කොහමරි එන්ජින් මිස්ෆයර් එකත් එක්ක කොහමරි කඩු ගන්න කන්ද ඇදගත්තා. අන්තිම මොහොතේ සෙකන්ඩ් එකේ දැන් මට ෆස්ට් එකට දාන්න උන්නේ නැහැ. කෑගල්ල ඉඳලා මාව දැල්ලට ආවෙත් සෑහෙනවා. කොහමරි ගමන ආවා. මොන කෙලිය වුණත් මග නතර වෙන්නේ නැහැ.